ഡിറക്ടർ ബാത്ത അപ്പി സമ്മുഖ പരീക്ഷ ഇണ്ടേ നല്ല നീലിയാട്ട് അപ്പി വെടി പട്ടം കമ്പു ദൈര ഓ അപ്പി നമ്മ പലവിനിക്കാൻ എന്ത് കേ യാകെ നമ്മ അപ്പി അടക ഹാബു കിരിസുദ മമ തമ്മ കിരിസുദ ഉണ്ടായി കിരിസുദ ഓയ രംഗപാല തീരുന്നത് കളി അയ്യോ രംഗപാനിക കജ്ജക്നേ എങ്ങനെ അപ്പി പൊണ്ടക് രംഗപാല പെണ്ണനോദ එහෙම කොහොමද රඟපාන පෙන්නන්නේ සර්? එහෙම කරපුවාම සර්ලා දැනගන්නවනේ. එහෙම කරන්න එතකොට තව කාට හරි කියයි මෙන්න මෙහෙම කරන්න කියලා. මම ලොකේෂන් ගියාම සර් කියන්නේ කැමරා ඔන් කියලා. මම දෙන්න රඟපෑ බැටරි හැලෙන්න කාලින් පෙන්නන්නේ. එහෙම බෑ. මට දැන් බලන්න ඕනේ. මේ ඉන්නේ අපේ ප්‍රොඩියුසර් පුදලාලි. එයාටත් බලන්න ඕනේලු. ඔව්. මටත් බලන්න ඕනේ රඟපෑම කොහොමද කියලා. මම කිව්වනේ මුදලාලි එක සැරයක්. එහෙම පෙන්නන්නේ නැහැ. එහෙම පෙන්වහම අගයක් තියෙනවද? තමුසේ දැනගන්නවා. මම මේවට ලක්ෂ ගණක් වියදම් කරනවා. තමුසේ සර සිල්ලම් කරන්නවද? පෙන්නනවා රඟපාලා. මොකේ කට වැඩි මුට දෙන්න ඕනේ හොඳට. එතකොට මොකද ඩිරෙක්ටර් මහත්තෙක් ගත්තේ? මුදලාලිට බෝ කරන්න තිබුණනේ. පණිදා කතා කරන්නේ බෙල්ලෙන් අල්ල එලීඩ්විස් කරන්න ඉස්සෙල්ලා කරනවද නැද්ද? බකෞදියාකෝ මට එහෙම කතා කරන්න. මගේ බෙල්ල ගල්ල ගහන පොළොවේ තව එක වචනයක් කතා කරුවොත් දැනගනින්. මොනාද තමුසේ කිව්වේ? ඔබත් දැනගනින් මං කවුද කියලා. මම තමයි යකෝ පාතාලේ ලොක්කා. තොපිල දෙන්නගෙම බෙලි දෙක ගල්ල ගහන පොළොවේ දැන් තව ටිකක් වෙලා යන්න ඉස්සෙල්ලා. තෝ මාව ගන්නවද නැද්ද රඟපාන්න? තෝ කතරගම්ම තෝ බහින්නපම මේ ඔෆිස් එකෙන් එළියට ආද හැන්දෑවට. හරි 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 පොඩ්ඩක් ඉවසන්න පොඩ්ඩක් ඉවසන්න ඔච්චර සර වෙන්න ඕනේ නෑ මොකද තෝ ළඟට ආවේ අත පය උස්සන්නද තෝ කපන කෑලි වලට තෝ දැනගනි කන පුරවලා දෙන්න හක්ක පයින් එළියට නෑ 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 ඔයාව මං ගන්නම් අපි ගන්නවා අපි ගන්නවා මුදලාලි අපි ගන්නව නේද මෙයා ඔව් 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 ගන්නවා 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 එපා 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 සඳරේ දින්නේ සඳරේ දින ගන්නවා ගන්නවා අනිවාර්යයෙන්ම ගන්නවා මේන් රෝල් එකටම ගන්නවා අනේ අම්මෝ ගන්නවා ගන්නවා මට පාඩුරක් කමක් නෑ මං ගන්නවා වාගේ ප්ලෑන් එක හරි ගියා තුන් දෙන්නම බය වුණා එහෙනම් ගන්න ඇග්‍රීමන්ට් එක අස්සම් කරන්න වහම ඇග්‍රීමන්ට් එක විතරක් නෙමෙයි මෙන්න සල්ලිත් දෙන්න ඇඩ්වාන්ස් එකකුත් දෙන්න අනේ අම්මේ එන්න එන්න ෂූටින් රංගපාල නේද පෙන්න පෙන්නන්න කිව්ව ඔන්න රංගපාල පෙන්න කොහොමද වැඩේ දැන් නියමයිනේ මම ඩබල් ගෙවනවා වා නං හරිම ෂෝක්ටි මගේ අම්මේ මම මෙච්චර කල් ඩිරෙක්ට් කරුව ෆිල්ම් මෙහෙම ඇක්ටර් කෙනෙක් නම් මගේ ජීවිතේට හම්බෙලා නැහැ ඔන්න යාළුවෝ ඇත්ත සිනමාවෙත් වෙන්නේ ඔහම තමයි සමහර ඩිරෙක්ටර්ස් සහ ප්‍රොඩියුසර්ස් පල් පාඩ දානවා ඒකෙන්ද ගණන් ගන්න බෑ මේ වගේ වැඩක් කරන්න යාළුවනේ මේවට කැමති නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් බටන් එක ඔබලා අපිත් එක්ක එකතු වෙන්න